මොනවද සුබ දවසක්. ඉතින් අද ඔයාලා මේක වෙනයි database management system වල question set 29 එක කතා කරන වීඩියෝ එකත් එක්ක. ඉතින් මේ question එකේදී මම මේ question ටික තමයි කතා කරන්නේ. මේ 29 question එක කියන්නේ question set 15 එකේදී අපි හදන්න ගත්ත exam mark DB එකටම අදාළ question එකක්. ඉතින් මේ 29 question එකේ පළවෙනි question එක විදියට අපිට කියලා තියෙනවා පළවෙනි වාරේ සියලුම සබ්ජෙක්ට් වලට ගත්තු සියලුම ලකුණු ඉන්ටිජර් එකක් විදියට හොයලා දෙන්න කියලා. ඉතින් ඉන්ටිජර් කියන්නේ පූර්ණ සංඛ්‍යාවක් විදියට තමයි මේ මාක්ස් ටික කියන්නේ. ඉතින් අපි මේකට query එක ලියා ගන්න ඕන. ඉතින් මේ query එක ලියා ගන්න use කරන්නේ AVG SQL software එක. ඉතින් දැන් මම AVG SQL software එක open කරගන්නවා. ඉතින් මේ තියෙන AVG SQL software එක. ඉතින් මේකෙදි මම අවශ්‍ය exam mark DB කියන database එක select කරගෙන තියෙන්නේ. ඉතින් දැන් අපිට තියෙන query එක ලියා ගන්න. ඉතින් මේ query එක ලියා ගද්දී අපිට tables join කරගන්න වෙනවා. ඉතින් අපි tables විදියට join කරගන්න ඕනේ. first term කියලා ගන්න exam term කියන table එක. ඒ වගේම marks ගන්න ඕන නිසා ඉස්සෙල්ලා exam mark කියන tables එක. ඉතින් අපිට tables එකක් ඒ විදිහට join කරගන්න වෙනවා. ඉතින් මේ tables join කරගෙන use කරන්නේ inner join query එක. දැන් මම inner join query එක ලියා ගන්නවා. ඉතින් අපි මෙතනදී check කරගන්න ඕනේ condition එක විදියට first term ද කියලා. ඉතින් අපි first term ද කියලා check කරගමු දැන්. අපි දැන් මේ query execute කරලා බලමු. මේ query execute කරපුවාම first term එකට අදාළ තියෙන details ටික මේ විදිහට view වෙනවා. ඉතින් මෙතනදී අපි filter කරගමු mark එක. ඉතින් දැන් මේ query execute කරමු. ඉතින් query execute කරපුවාම අදාළ marks ටික විතරක් මේ විදිහට filter වෙනවා. ඉතින් මෙතනදී දශම සංඛ්‍යාවත් ඇවිල්ලා තියෙනවා. ඉතින් මේ question එකේදී අපි අහලා තියෙන්නේ මේ marks ටික integer එකක් විදියට ගන්න කියලා. ඒ කියන්නේ පූර්ණ සංඛ්‍යාවක් විදියට ගන්න කියලා තමයි කියන්නේ. ඉතින් අපි මෙතනදී මේ mark එක පූර්ණ සංඛ්‍යාවක් විදියට තමයි filter කරගන්න ඕනේ. ඉතින් අපිට SQL function එකක් දීලා තියෙනවා integer විදියට change කරගන්න. ඉතින් integer විදියට අපි change කරගන්නේ SQL වල round කියන function එක දාලා අපි දැන් round කියන function එක use කරමු. මේ විදිහට තමයි මේ round කියන function එක use කරන්නේ. ඉතින් ওই විදිහට මම round කියන function එක ලියාගත්තා. අපි බලමු මේ query එක execute කරලා. ඉතින් query එක execute කරගත්තාම මේ සියලු marks ටික integer විදිහට, ඒ කියන්නේ පූර්ණ සංඛ්‍යා විදිහට අපිට answer එනවා. මෙතනදී දශම සංඛ්‍යා එකක් අපෙන්නන්නේ නැහැ. ඉතින් මේ දේවල් අයින් වෙලා මේවා ඔක්කොම පූර්ණ සංඛ්‍යා විදිහට අපිට view වෙනවා. ඉතින් ওই විදිහට තමයි පළවෙනි question එකට answer එක එන්නේ. අපි දැන් දෙවෙනි question එකට යමු. ඉතින් දෙවෙනි question එක ගත්තොත් දෙවෙනි question එකේදී අපිට කියලා තියෙනවා පළවෙනි වාරයේ mathematics subject එකට students ගත්තු ලකුණු වල සාමාන්‍ය අගය දශම ස්ථාන දෙකකට වටයලා හොයන්න කියලා. ඉතින් අපි දැන් මේකට අවශ්‍ය වෙන query එක ලියාගමු. මේකට අවශ්‍ය වෙන query එක ලියාගද්දී අපිට පළවෙනි question එකට ගත්ත query එකම use කරන්න පුළුවන්. මේකේ answer එක ගන්න. ඉතින් අපි මේ query එකම change කරගමු. දැන් ඉතින් මෙතනදී subject name එක change කරගන්න වෙන්නේ නැහැ. මෙතනදී subject කියන table එක join කරගන්න නැති නිසා දැන් මම subject කියන table එකත් join කරගෙන condition එක check කරගන්නවා. දැන් අපිට පුළුවන් subject name එකත් check කරගන්න. ඉතින් දැන් මම අවශ්‍ය දේවල් ටික check කරගන්නවා. ඉතින් ওই විදිහට මම condition එකක් දුන්නා. ඒ වගේම මම මෙතනදී marks ටික විතරක් filter කරන්න කියලා දීලා තියෙන්නේ. දැන් අපි මේ query එක execute කරලා බලමු. මේ query එක execute කරගත්තාම second term එකේ mathematics වලට අදාළ
මාක්ස් ටික මේ විදියට view වෙනවා. ඉතින් මෙතනදී අපිට කියන්නේ මේ මාක්ස් වල සාමාන්‍ය අගය ගන්න කියලා. ඉතින් මේ සාමාන්‍ය අගය ගද්දී ආසන්න දශම ස්ථාන දෙකකට තමයි ගන්න කියන්නේ. අපි දැන් ආසන්න දශම සංඛ්‍යා දෙකකට මේක හොයාගමු. කියන්නේ ෆිල්ටර් කරගමු. එතනදී අපිට rounded කියලා use ගන්න වෙනවා. මෙතනදී average එක තමයි ගන්න ඕනේ marks වල. මෙතනදී AVG කියන function එක use කරන්න වෙනවා. අපි දැන් ඒක use කරගමු. ඉතින් මෙතනදී average එක ගන්න ඕනේ ආසන්න දශම ස්ථාන දෙකකට නිසා මෙතනදී අපි දෙකක් කියලා දෙන්න ඕනේ. ඉතින් මේ question එකේදී අපෙන් අහලා තියෙන්නේ term එක first term එකේ. ඉතින් මම මෙතනදී second term එක දීලා තියෙනවා. මට වැරදිලා. ඒක මම first term කියලා දෙනවා. ඉතින් දැන් මම ඒක change කරගත්තා. දැන් core එක execute කරලා බලමු. execute කරගත්තාම 71.84ක් කියලා answer එක එනවා. ඉතින් මේක තමයි නිවැරදි question එක වෙන්නේ අපේ. අපි දැන් තුන්වෙනි question එකට යමු. ඉතින් තුන්වෙනි question එකේට ගියොත් තුන්වෙනි question එකේදී අපිට කියලා තියෙනවා 11A class එකේ සියලුම ස්ටුඩන්ට්ලගේ සියලුම වාර විභාග වලදී විද්‍යාව කියන විෂයට ලබාගත්තු අඩුම ලකුණ හොයන්න කියලා තමයි මෙතනදී කියන්නේ. ඉතින් අපි මේ question එකටත් core එකක් ලියලා answer එක අරගමු. ඉතින් මෙතනදිත් අපිට tables join කරගන්න වෙනවා. ඉතින් මෙතනදී අපිට class කියන table එකත් join කරගන්න වෙනවා. ඒ වගේම subject table එක join කරගන්න වෙනවා. ඒ වගේම marks ගන්න student exam mark record කියන table එක join කරගන්න වෙනවා. අපි මේ table ටික join කරගමු දැන් මුලින්ම. මෙතනදී මට අවශ්‍ය වුණු tables ටික මම join කරගත්තා. දැන් තියෙන්නේ අපිට condition එක check කරගන්න. ඉතින් මෙතන condition එක විදිහට check කරගන්න ඕන class එකේ name එක 11A ද කියලා සහ subject name එක science ද කියලා. අපි දැන් මේ දේවල් ටික check කරගමු. ඉතින් ඔය විදිහටම දාන condition ටිකත් check කරගත්තා. දැන් අපි මේ core එක execute කරලා බලමු. ඉතින් core එක execute කරගත්තාම 11 class එකේ science subject එකට අදාළ details ටික මෙතනදී view වෙනවා. ඉතින් මෙතනදී අපිට අව mark තමයි හොයන්න කියලා තියෙන්නේ. අපි බලමු අව mark එක මොකක්ද කියලා. ඉතින් අව mark එක විදිහට මෙතන තියෙන 23.5 කියන answer එක. ඉතින් අපි මෙතනදී filter කරගන්න ඕනේ අව mark එක. ඉතින් අව mark එක හොයන්න මේ කියන function එක තමයි use කරන්නේ. අපි දැන් මේක use කරලා බලමු අපිට answer එක 23.5ක් එනවද කියලා. ඉතින් දැන් මම මේ core එක execute කරගන්න. core එක execute කරගත්තාම අපිට නිවැරදි answer එක 23.5ක් කියලා එනවා. ඉතින් ඔය විදිහට තමයි තුන්වෙනි question එකට answer එක එන්නේ. ඉතින් අපි ඊළඟ question එකට යමුද? ඊළඟ question එක කියන්නේ හතරවෙනි question එක. ඉතින් හතරවෙනි question එක ගත්තොත් හතරවෙනි question එකේදී අපෙන් අහනවා අමන්දා මොසස් කියන ස්ටුඩන්ට්ගේ දෙවන වාරයේ ගණිතයට විද්‍යාවට ඒ වගේම සිංහලට ගත්තු ලකුණු වල සාමාන්‍ය හොයන්න කියලා. ඉතින් අපි දැන් එතනදී සාමාන්‍ය අගය හොයාගමු. ඒ කියන්නේ average එක. ඉතින් අපි මෙතනදී core එක ලියාගමු. ඉතින් මෙතනදී අපිට first name එක check කරගන්න වෙනවා. ඒ වගේම last name check කරගන්න වෙනවා. ඒ නිසා අපිට student table එක join කරගන්න වෙනවා. ඒ වගේම term name එක second term කියලා තියෙනවා. ඉතින් ඒක check කරගන්න term කියන table එක join කරගන්න වෙනවා. ඒ වගේම subject ටික අරගන්න table එක join කරගන්න. ඒක නිසා මම මේ විදිහට student exam
record කියන table එක, ඒ වගේම student කියන table එක, ඒ වගේම subject table එක, exam term table එක join කරගත්තා. මේ විදිහට. ඉතින් දැන් අපිට තියෙන්නේ ඊළඟට condition එක check කරගන්න. ඉතින් මෙතන condition එක විදිහට name එක check කරගන්න ඕනේ. ඒ වගේම term එක check කරගන්න. ඒ වගේම subject එක check කරගන්න ඕන. අපි මේ දේවල් ටික දැන් check කරගමු. ඉතින් මෙතනදී මම මේ query එක execute කරගන්න බලන්නම්. ඉතින් මෙතන query එක execute කරගත්තාම second term එකේ Amanda Moses ගේ අදාළ details ටික මේ විදිහට view වෙනවා. ඉතින් මෙතන question එකේ කියලා තියෙනවා mathematics subject එක, science subject එක, single language and literature කියන subject එකත් ගන්න කියලා. ඉතින් මෙතනදී අපි මේ subject තුන අරගෙන වැඩක් තේරුමක් නැහැ. මෙතනදී subject තුනක් විතරයි අපේ database එකේ තියෙන්නේ සම්පූර්ණයෙන්ම subject තුනයි. ඉතින් ඒක නිසා අපිට subject තුන වෙනම filter කරගන්න ඕන වෙන්නේ නැහැ. ඉතින් මෙතනදී අපිට කෙලින්ම average එක අරගන්න පුළුවන්. ඉතින් දැන් මම average එක filter කරගන්නවා. ඉතින් average කියන එක ගන්න AVG කියන function එක තමයි use කරන්නේ. දැන් අපි use කරමු. ඉතින් මෙතනදී average එක විදිහට ගන්න mark එක. අපි දැන් mark එක ගමු. ඉතින් දැන් මේ query එක execute කරලා බලමු. අපි query එක execute කරමු. අසල් කටයිද දැන් අපිට answer විදියට ඒක තමයි question එක අපිට කියලා තියෙනවා 12 එන class එකේ දෙවන වාරයේ කියලා විෂයන් වලට ලබාගත්තු ලකුණු වල සාමාන්‍ය අගය දශම ස්ථාන දෙකකට හොයන්නලු. ඉතින් අපි දැන් සාමාන්‍ය අගය හොයාගමු දශම ස්ථාන දෙකකට. ඉතින් අපි දැන් මේ පස්වෙනි question එක answer ගන්න query එකක් ලියාගමු. ඉතින් මෙතනදිත් අපි imagine query එකක් තමයි use කරන්නේ. ඉතින් මේ පස්වෙනි question එකට අවශ්‍ය වෙන tables ටික මම මේ විදිහට join කරගත්තා. දැන් query එක execute කරමු. ඉතින් execute කරගත්තාම මෙතන tables join කරගත්ත ඒවලට අදාළ details ටික මේ විදිහට view වෙනවා. ඉතින් අපිට මෙතනදී condition එක විදිහට check කරගන්න ඕන. class එක 11A ද කියලා. ඒ වගේම term එක second term ද කියලා. අපි check කරගමුද? ඔය විදිහට condition එකත් check කරගත්තා. දැන් මම query එක execute කරනවා. ඉතින් execute කරගත්තාම second term එකේ 11A class එකට අදාළ details ටික මේ විදිහට view වෙනවා. ඉතින් මෙතනදී question එකේ අපෙන් අහන්නේ මේ සියලුම subject වලට ගත්තු average එක ආසන්න දශම ස්ථාන දෙකකට වට යන්නේ කියලා. ඉතින් අපි මුලින්ම average එක බලමු කොහොමද. ඉතින් ඔය විදිහට මම mark කළ average එක හොයාගන්න AVG කියන function එක use කරලා mark කියලා දුන්නා. දැන් query එක execute කරලා බලමු. execute කරගත්තාම 76.5 කියලා answer එක එනවා. අපිට මෙතනදී ආසන්න දශම ස්ථාන දෙකකට තමයි මේ answer එක වට යන්න ඕනේ. ඉතින් අපි rounded කියන keyword එක use කරලා මේක ආසන්න දශම ස්ථාන දෙකකට වටයමු. ඉතින් මම මේ විදියට දශම ස්ථාන දෙකකට වට යන්නේ කියලා ලියාගත්තා. දැන් මේ query එක execute කරලා බලමු. ඉතින් query එක execute කරගත්තාම 76.52 කියලා answer එක එනවා. ආසන්න දශම ස්ථාන දෙකකට වටයලා. ඉතින් මේ විදිහට තමයි පස්වෙනි question එකේ answer එක එන්නේ. ඉතින් ওই විදිහට තමයි මම 29 question එක complete කරගත්තේ.